ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සභාවේ සිවිල් සංවිධාන නියෝජිතයෙක් ලෙස කටයුතු කළ සර්වෝදේ ව්‍යාපාරයේ නිර්මාතෘ ආචාර්ය ඒ.ටී. ආරිරත්න මහතාගේ ප්‍රධානත්වයෙන් අද මාතරදී උත්සවයක් පැවැත්වුණා. අපූර්ව සුන්දරම අවස්ථාවක්. නිර්මාතෘ සමාජ විද්‍යාඥයෙකු මහා බැංකුවේ හිටිය මහා මෝඩේ ලොක්කෙක් අවුරුදු 6කට කලින්. ඒ මිනිහා මට වොෂින්ටන් නගරයේදී හම්බුණා. ඒ මොකද වොෂින්ටන් වල තියෙන ලෝක බැංකුව මට ආරාධනා කළා. ඔබතුමන්ලා හඳුන්වා දීපු මේ අර්ථක්‍රමය අපිට දැනගන්න ඕනේ. ඒ මුළු ස්ටාෆ් එකටම 5000ක් හිටේ ශාලාවේ මම ලෝකයට අවශ්‍ය ආධ්‍යාත්මික සදාචාර ගුණධර්ම රැක ගැනීමට අවශ්‍ය දුප්පත්කම නැති කිරීමට අවශ්‍ය මෙන්න මේ මාර්ගය ගියොත් විතරයි කියලා මම ඒ අර්ථක්‍රමයක් පෙන්ලා දුන්නේ යාට. මේක ඉවර වුණාම මන් දන්න එතන ඉන්න බව අපේ මහ බැංකුවේ ලොක්කත් මම මේ ප්‍රසිද්ධිය කියන්නේ මට ඕන උසාවියන් මේ මිනිස්සු මට විරුද්ධව නඩු දාන ගන්න මට ඕනකම. එතකොට රටතම බලන් ඉන්නවනේ මේ මොනවද කියලා. මගේ ළඟට ඇවිල්ලා කියනවා ආරිරත්න මම ඔබතුමාගේ වැඩපිළිවෙල නවත්වනවා. තව ඒ වැඩපිළිවෙල වරද මොකද්ද කියලා. ඒක අපේ වැඩපිළිවෙලනේ. ඔක්කොම සමුසලක වැඩපිළිවෙල දුප්පතා දුප්පත් කරන පොහොසත්තු අති පොහොසත් කරන පුළුවන් තරම් වනචාරී යුගයකට ආර්ථිකය හරවන වැඩපිළිවෙලක්. ඒ වෙනුවට අපි පෙන්න දෙන වෙනත් වැඩපිළිවෙලක්. මේ මිනිස් ලංකාවට ඇවිල්ලා අවුරුදු 6කට කලින් එක පෑම් පහරෙන් දැන් 5600ක් අපි ක්‍රියාත්මක කළේ. මගේ ජීවිතේ අවුරුදු 20ක් කල්පනා කළා දන්න පොතපත කියවලා දන්න සංවලින් කරුණු අහගෙන මේ රට ගැළපෙන අත්ක්‍රමයක් හැදුවා. මුළු රටම ණය කරන પરම්පරා ගානක් ණය කරන මේ තුච්ච ආර්ථික ක්‍රමය නෙමෙයි. දැන් බලන්න දැන් අපේ නායකයෝ කාටවත් මේකෙන් කොහොමද ගැලවෙන්නේ කියලා හිතා ගන්න බෑ. මොකක් පටන් ගත්තෙම වර්ධ විදියට. අර වගේ මිනිස්සු තමයි එදත් ආණ්ඩුවලට උපදෙස් දුන්නේ. අදත් ඒගොල්ලන් තමයි උපදෙස් දුන්නේ.